Uncle has slow network. Kasun අම්මලත් එක්ක මනමාලියක් බලන්න ගියාම ඒ ඉන්නේ මගේ කෑල්ල කියලා දැනගත්තම දාන ගෙදර යනවා කියලා කෑල්ලට බොරු කියලා මනමාලියක් බලන්න ආපු මම. What? යාළුවෙක් එක්ක ට්‍රිප් එකක් යනවා කියලා මට බොරු කියලා මනමාලයෙක් බලන්න ගෙදර නැවතුන කෑල්ල. ඒක ගැලපෙන නෑ. හික් හික් ගෑවිලා ඉන්නේ. දෙන්නම් මාට්ටු මචං. ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් ඔහොම බොරු කියලා යකෝ. ඒක මේ හොර මිනිහෙක් එක්ක හරි හොර ගෑණියෙක් එක්ක හරි ගියා නම් නම්බුයි. රෙස්පෙක්ට්. රෝස කෑල්ල. ඒක පෙන්නන්න බැරි වෙන සමහර වෙලාවට. ආයෙ පොඩ්ඩක් පෙන්නන්න ඕන. කැලේ ඇතුලේ ගියා එහා ගමන. කක්ක කක්ක. Oh my God, man. Oh, hell no, man. What the fuck, man? Вот у нас два мальчика катаются, не один, да? වංගුව ගන්න කැණෙක්. වංගුව ගන්නවා නිකන් කැණියෙක් වගේ. අනිවාර්යෙන් වුණා බිත් එක දෙල්ලේ මැරෙ. ඔහොමත් පුදුම කරනවද? ඈ? ඒ හෙල්මට් නැති වුණායින් පස්සේ රටවල් වල අල්ලන්නේ. අප්පටි ගග හැවිල්ල බදාගන්නේ. ඔන්න ඔය තත්ත්වෙට මචං අපිත් එන්න ඕ. හෙල්මට් නෑ නේ. ලංකාවත් එක්ක බලද්දි කොච්චර දියුණු කොච්චර ආදරණීය පට්ට කෑල්ලක් නේ. අපේ මේ ඉන්න උන්ගේ මේ ගංජා ගහලා කුඩු ගහලා නිකන් මූණ නිකන් විපරීත වෙලා කාමයෙන් බර වෙලා එහෙම දුරාචාර මූණවල් තියෙන්නේ. හිනාවක් නෑ, හරියට කතාවක් නෑ. මූණ පුකවල් වගේ. පුකත් එක්ක මූණ තිබ්බොත් අඳුරන්න බෑ පුකද්ද මූණක්ද කියලා. I did. Alidas. Sabi. Alias. Adidas. Milis. Adada. Duh. Dinos. ඉපදිලා මාස 6 සිටම දස්කම් පාන ඔහු මොකද්ද මේ කොටියෙක්ද? මතක තියාගන්න මේ වනජීවී ක්ෂේත්‍රය තමුන්නාන්සලා බොහෝ දෙනෙකුටත් වැඩිය ප්‍රථමයෙන්ම සම්බන්ධ වුණේ මම. ඉපදිලා මාස 6න්. මගේ පියාණන් මාව ගෙනිච්ච කොස්ගස් මංකඩ කැම්ප් සයිට්. ඉපදිලා මාස 6න් කොස්ගස් වනජීවියකට ගෙනගිහිල්ලා බං අනිවාර්යයෙන් කැලේ දාලා එන්න ගිහින් තියෙන්නේ. මොකද්ද ඒක පොඩ්ඩක් උණු වෙච්ච නිසා අරන් ඇවිත්. මාස හයේවත් මතකයි බං. රටක් නෙවෙයි දෙන්න ඕන ඇත්තටම මේ ප්‍රතිකාර අවශ්‍යයි. මොනතරම් අසහනයක්ද මේ. හරියට මැනගෙන ගිහිල්ලා බර අඩුවෙන් බට අඩුවෙන් එනවා. පරෙයියට ගැහුවා. Hey yo, what the fuck? දැන් කාටවත් අර ඊතලේ ගිහිල්ලා පරෙයියෙක් වෙච්ච එකයි ඊතලයක් ගිහිල්ලා නයෙක් වෙච්ච එකයි මොකුත්. යව්. මං යන්නම් ඔය ඊළඟ කට පුළුවන් ඊළඟට යන්න නේද? ඈ මං යන්න ඊළඟ. හට්ටෝ හට්ටෝ හට්ටෝ. බල වැඩ කරන්න බෑ මචං, බල වැඩ. බලපං අර යෝගට් ටික පිළිවෙලකට දුන්නා නම් කනවනේ. මගෙත් නැගිනවා. මොකද අප්පා මේකේ දාලා තියෙන්නේ මොනවද මේ බල්ලොන්ට අහන්න දෙන්නේ? ගම්මන්සි බික්කන්චි කායෝ. ඒ කියන්නේ ඔබතුමාගේ වචනයෙන් කරන ක්‍රියා පසුපස එළවයි. නෑ ඉතින් හරි. නිකන් පිටියරන කතා කියන්න එපා ඔය පස්සේ මහත්තයා. හාමුදුරු කෙනෙක් වුණා මගේ නගිනවා. නිකන් අම්මා කතා කියන්න එපා අප්පා. දානේ බාරා වෙන්නේ අප්පා දෙන වැඩ කරන්න එපා. නෑ. හරිද? ඉතින් අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. Bruh. Who is the best Marvel superhero? Virat Kohli is the best superhero. Yeah, Virat Kohli is the best superhero. Sorry බං. වයි. එකපාර දැක්කේ නෑ බං ඉතින්. එතන කටුස්සෙක්ද බං අච්චර ලොකු? මූ යන්නේ කක්කුට්ටගේ පස්සෙන්. එතෙන්ට මුසෝගේ රියැක්ෂන් ස්පීඩ් එක පට්ට ඈ.